හොඳයි අයිබෝන් හැමෝටම දැන් මීට කලින් දාපු වීඩියෝස් වලදී ඔයාලට Forex කියන්නේ මොකක්ද ඒ වගේම ඊට පස්සේ trading view site එක පාවිච්චි කරන්නේ කොහොමද මේ tools ටික ගැන ඔයාලට මම විස්තරයක් අරන් ආවා. එතකොට මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියන්නේ මේ Forex trade කරනවා කියන්නේ මොකක්ද කියන එක සහ ඒ අදාළ දේවල් ටික. ඒ කියන්නේ සමහර කෙනෙක් දන්නේ නැති වෙන්න පුළුවන්. දැන් මේ විදිහට chart එකක් හැදෙනවා. මේකින් මිනිස්සු සල්ලි හොයනවා කියලා කියනවා. එතකොට මොකද්ද මේක වෙන්නේ කියලා දන්නේ නැති කෙනෙක් ඉන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් කට්ටියගේ තියෙනවා මතයක් ඒ කට්ටිය වැරදි තැන් වලින් ඉගෙන ගන්නවා. ඊට පස්සේ වැරදි තැන් වලින් ඉගෙනගෙන එයාලට ඒක අර ඒ කියන්නේ සල්ලි දාලා මේවට ඩිපොසිට් කරලා හරියට කරගන්න බැරි වෙච්චාම අර හරියට මේවා කරලා සල්ලි හොයන අයට එයාලා එක දේවල් කියනවා. ඒ කියන්නේ ඕක බොරුවක් කොහොම කරන්න බෑ සල්ලි හොයන්න මේමයි කියලා. ඒ වගේ අර විවිධාකාර ඒ කියන්නේ Tamanට හිතෙන දේවල් මේවා කරලා ඊට පස්සේ ප්‍රචාරය කරනවා මෙහෙමකින් සල්ලි හොයන්න බෑ මෙහෙමයි කියලා. ඉතින් අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේකේ සල්ලි හොයන්නේ. ඒ කියන්නේ ට්‍රේඩ් අපි ට්‍රේඩ් කරද්දී අපිට සල්ලි හම්බෙන්නේ මොන විදිහටද කියලා තමයි මම ඕගොල්ලන්ට මේ වීඩියෝ එකකින් කියන්නේ. ඒ වගේම තව මේකට අදාළ දේවල් ටිකක් ඕගොල්ලන්ට මම මේකදී උගන්වනවා. දැන් උදාහරණයක් විදිහට මාකට් එකක් හැදෙනවා. මාකට් එකක් හැදෙනවා. මෙන්න මෙහෙම මාකට් එකක් හැදෙනවා කියලා අපි හිතන්නකෝ. මෙහෙම හැදෙනවා කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම යුරෝ USD එක ගත්තොත් යුරෝ USD එක මෙතනදී 1.7 වගේ මුදලකට තමයි මේක ප්‍රයිස් එක මෙතනදී තිබිලා තියෙන්නේ. එතකොට මම මෙහෙම කරන්නම් මේ රයිට් 1.7 නේද 1.7 ප්‍රයිස් එක තිබිලා තියෙන්නේ මෙතනදී. එතකොට මෙන්න මෙතන තියෙනවා 1.15ට මෙතනදී අප් වෙලා තියෙනවා ප්‍රයිස් එක. හරිද? එතකොට මේ ප්‍රයිස් එකේදී අපි දැන් මෙන්න මෙතනදී හිතන්න මාකට් එක දැන් උඩට යනවා කියලා හිතාන අපි මෙන්න මෙතනදී මේ ප්‍රයිස් එකට ඒ කියන්නේ අපි අපේ ට්‍රේඩින් account එකේ තියෙන සල්ලි වලින් අපිට දාන්න පුළුවන් ඒ කියන්නේ ප්‍රමාණයක් තියෙනවා. ඒ කියන්නේ ට්‍රේඩ් එකට දාද්දී අපි account එකේ තියෙන සල්ලි ටික ඔක්කොම දාන්නේ ඒවා මම ඉස්සරහට උගන්වනවා. ඉතින් ඒ දාන යම්කිසි ප්‍රමාණයක් තියෙනවා. ඒකේ ලෙවරේජ් එකක් තියෙනවා. ලොට් සයිස් එකක් තියෙනවා. අපි මේ account එක හදද්දී තමයි ලෙවරේජ් එක එන්නේ. ඒක ලෙවරේජ් කියන්නේ මොකද්ද? ලොට් සයිස් කියන්නේ මොකද්ද කියලා ඔයගලන්ට ඉස්සරහට වීඩියෝස් වලදී උගන්වනවා. ඉතින් ඒ අදාළ විදියට ඒ ටික මේවා කරලා ඉවරලා අපි ට්‍රේඩ් එකක් දාපුවාම මේ මාකට් එක මෙතනින් ඉඳන් ඉහළට යනවා. මේ විදියට ඉහළට යනවා. ඊළඟට කියන්නේ මේ විදිහට මේම මේක පාටම මේ ඊතලේ වගේ උඩට යන්නේ නැහැ. ඒක යම්කිසි විදිහකට යන්නේ. ඒ කියන්නේ මේ වගේ උඩට යන වෙලාවලුත් තියෙනවා. එහෙම නැත්නම් මේ විදිහට හයිස් ලෝස් හදාදා හයි සහ ලෝ හදාදා මෙහෙම උඩට යන වෙලාවල් මාකට් එකේ තියෙනවා. ඉතින් එතකොට අපි දැන් මෙන්න මෙතනදී මේ ගත්ත ගාන, ඒ කියන්නේ අපි ට්‍රේඩ් එකට දාපු ගාන මේ අපි ට්‍රේඩ් එක දැම්මේ බයි එකට න ะ. හරිද? බයි එකට ට්‍රේඩ් එකක් ගන්නවා කියන්නේ මාකට් එක අප් වෙනවා කියලා අපි ඇනලයිස් කරලා ට්‍රේඩ් එකක් ගන්න එකට තමයි බයි එකට ට්‍රේඩ් එකක් ගන්නවා කියන්නේ. ඊට පස්සේ සෙල් එකට ට්‍රේඩ් එකක් ගන්නවා කියන්නේ මාකට් එක ඩවුන් වෙන එකට අපි ඇනලයිස් කරලා ඩවුන් වෙනවා කියලා ගන්න ට්‍රේඩ් එකට. රයිට්. එතකොට මේ බයි එකට මෙහෙම උඩට යද්දී මේ අපි දාලා තියෙන ට්‍රේඩ් එක මේ වගේ ඒකේ යම්කිසි සීමාවක් තියෙනවා. අපි දාන ලොට් සයිස් එකත් එක්ක account එකේ ස්ප්‍රෙඩ් එකත් එක්ක ඒ කියන්නේ බ්‍රෝකර් සයිට් එකේ ස්ප්‍රෙඩ් එකත් එක්ක ඒ වගේම අපි දාලා තියෙන ලොට් සයිස් එක අපේ account එකේ තියෙන leverage එක ඒවත් එක්ක හැදෙනවා යම්කිසි ප්‍රමාණයක්. දැන් මෙතනින් දැම්ම කියමුකෝ සමහරවිට මෙන්න මේ හරියින් තමයි ට්‍රේඩ් එක මේවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින්ම වැටෙන්නත් පුළුවන්. එතකොට මේකේ මෙන්න මේ සීමාව මේ වගේ චූටි සීමාවක් තියෙනවා. අන්න ඒක තමයි මේ ඒ කියන්නේ මේ කට්ටිය තියාගෙන ඉන්න කමිෂන් එක. හරිද? ඒ කියන්නේ බ්‍රෝකර් සයිට් එකක් තියාගන්න කමිෂන් එක තමයි එතනදි තියෙන අර
චූටි ප්‍රමාණය. ඒ ප්‍රමාණය පැන්න ගමන් අපිට අපේ account එකට මේකේ ඒ කියන්නේ මාකට් එක ඉහළ යන්න ඒ යන ලාභය යන ප්‍රොෆිට් එක අපිට account එකට අපේ දාලා තියෙන ට්‍රේඩ් එකෙන් පෙන්නනවා ඉහළ පහළ යනවා. මේ වගේ පල්ලෙහාට එනකොට අඩු වෙනවා ප්‍රොෆිට් එක. ඊට පස්සේ මේ වගේ ආයෙ ඉහළට යද්දි වැඩි වෙනවා. ආයෙ මේ මෙද්දි අඩු වෙනවා. ආයෙ යද්දි වැඩි වෙනවා. මේ විදිහට යනවා. ඉතින් ඕකෙන් අපි මේකෙදි අපිට පුළුවන් මේ ඕනෑම අවස්ථාවක අපි මේ දාන ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න. හරිද? ඒක කියන්නේ බ්‍රෝකර් සයිට් එක නෙවෙයි ඒක තීරණය කරන්නේ අපි තමයි ඒක තීරණය කරන්නේ. දාලා තියෙන ට්‍රේඩ් එක හෝල්ඩ් කරගෙන තියාගන්නවද? එහෙම නැත්නම් දාලා තියෙන ට්‍රේඩ් එක ඕනෑම කාලයක් තියාගෙන ඉන්නවද කියලා තීරණය කරන්නේ අපි. එතකොට අපිට හැකියාව තියෙනවා අපිට අවශ්‍යයි නම් අපි ඒ ට්‍රේඩ් එක තියාන ආයේ කියන කවදා හරි දවසක දැන් මේ මාකට් එකක් අප් වෙලා මෙහෙම හිතන්නකෝ මේ මාකට් එකක් අවුරුද්දක් විතර අප් වෙනවා කියලා. හරිද? එතකොට අපිට පුළුවන් ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ජනවාරි මාසේ දාන ට්‍රේඩ් එක අපිට පුළුවන් ඕනේ නම් දෙසැම්බර් මාසේ වෙනකන් මේ මාකට් එක අප් වෙනවා නම් එතකොට ඒ ටයිම් ෆ්‍රේම් එක පුරාවටම අපිට මේ ට්‍රේඩ් එක හෝල්ඩ් කරගෙන අල්ලන් ඉන්න පුළුවන්. හැබැයි ඒකට හොඳ මයින්ඩ් එකක් තියෙන්න ඕනේ, හොඳ මනසක් තියෙන්න ඕනේ. මොකද සමහර විට මේ යන මාකට් එක මෙහෙම යන්නේ නැතුව මෙන්න මේ වගේ දැන් අපි ට්‍රේඩ් එක දාපු එන්ට්‍රි පොයින්ට් එක තියෙනවනේ. එන්ට්‍රි පොයින්ට් එක කියන්නේ අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන තැන. අපි ට්‍රේඩ් එක දාන ප්‍රයිස් එක. සමහරට මයි මාසේ වගේ මෙන්න මේ හරියට එන්න ඉඩ තියෙනවා. හරිද? එතකොට අපි මෙතනින් මෙන්න මේ කොහෙන් හරි ට්‍රේඩ් එක ක්ලෝස් කරලා දානවා කියන්නේ අපේ ඇනලයිස් එක හරිනම් මේක මේ අවුරුද්ද පුරාවටම ඉහළට නම් යන්නේ. එතකොට අපේ ඇනලයිස් එක හරිනම් අපි මෙන්න මේ හරියදී මේ ට්‍රේඩ් එක ක්ලෝස් කරනවා නම් ඒක ලොකු අපරාධයක්. හරිද? මං කියන්නේ මම මේ ඕගොල්ලන්ට මේවා දැම්මම ඒ කියන්නේ කරන්න පුළුවන් දේවල් නෙවෙයි. යම් කිසි කෙනෙකුගේ ඒ කියන්නේ මනස හරියට හදාගත්තොත් මේ ට්‍රේඩ් කරද්දි මේ විදිහට අවුරුද්දක් වුණත් ට්‍රේඩ් එකක් හෝල්ඩ් කරගෙන ඉන්න පුළුවන්. ඒ ගැන අවුලක් වෙන්නේ නැහැ. කියන්නේ ඒක කියන්නේ මේ මොනවත්ම ඔයාලටවත් ඔයාලගේ account එකටවත් මේ ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඔයාලට සම්පූර්ණ අර අවුරුද්දෙම හම්බ වෙන ප්‍රොෆිට් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ දැන් සමහර කට්ටිය අහනවා ඔයාගේ ට්‍රේඩ් එකක් හෝල්ඩ් කරගෙන ඉන්න පුළුවන්ද? කොච්චර කල් ඉන්න පුළුවන්ද? මේමයි කියලා. එතකොට සාමාන්‍යයෙන් මම දන්න විදිහට Binance එකේ ඔකට පොඩි ෆී එකක් අය කරනවා මං හිතන්නේ. හැබැයි ඒක අපිට හොයාගන්න බෑ. එතකොට Forex වලදී කොහොම වෙනවද කියන එක මම හරියටම දන්නේ නැහැ. ඒක ඒ කියන එක බ්‍රෝකර් සයිට් වල මොන විදිහට වෙනවද කියලා. ඔකර මේ account එකේ ස්ප්‍රෙඩ් එකත් එක්ක තමයි සයිට් එකේ ඔක තීරණය වෙන්නේ. එතකොට මාකට් එක ඉහළට යද්දී ඒ විදිහට ලාභයක් ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඩවුන් මාකට් එකදී අපි කරන්නේ හිතන්නකෝ දැන් මෙන්න මෙතන කියලා අපි මෙතන කියමුකෝ 200යි කියලා ප්‍රයිස් එක. එතකොට 200 දී අපි සෙල් කරනවා. හරිද? 200 දී අපි සෙල් වෙන්න දානවා. ඒ කියන්නේ මාකට් එක උඩට ඇවිල්ලා මේ හද ප්‍රයිස් එක මේ උඩම තැනදී අපි දානවා සෙල් එකක් සෙල් වෙන්න. එතකොට මේ මාකට් එක පල්ලෙහාට යන්න මේකේ මිල අඩු වෙනවා. හරිද? එතකොට අපි දැන් අපි මෙතන සෙල් කරන්න දාලා තින්නේ අපි ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට අපි ගමුකෝ මෙතන සබන් කැට කියලා. සබන් කැට 1000ක් තියෙනවා අපි ළඟ. හරිද? සබන් කැට 1000 අපි අරන් තින්නේ මේ මාකට් එක උඩටම ගිහිල්ලා 200ට තියෙද්දි. අපි එතකොට දැන් මෙතන තමයි උඩම ලෙවල් එක. දැන් මෙතනින් යාට මේ සබන් කැටේ මිල වැඩි වෙන්නේ නැහැ. හරිද? එතකොට අපි මේකේ මෙන්න මේ හරියෙන් ගත්ත ලාභේ දැන් ඒ කියන්නේ මෙතනට අරන් ගිහලා අපි තියෙන්නේ. එතකොට අපි කරන්නේ මෙතනදී සෙල් වෙන්න දානවා. හරිද? දැන් අර ඉස්සලා ගත්ත බයි ට්‍රේඩ් එකත් එක්ක මේකේ සම්බන්ධයක් නැහැ කිසිම. අපි කරන්නේ මෙන්න මේ විදිහට අරන් දානවා සෙල් වෙන්න. එතකොට දැන් මේක ඒ කියන්නේ පල්ලෙහාට යන්න මේකෙදි වෙන්නේ මේ අපි දාලා තියෙන ප්‍රයිස් එකත් එක්ක ඒ කියන්නේ මොකද අපි දාලා තින්නේ 200ක් වගේ ලොකු ගානකට මාකට් එක අප් වෙලා තියෙද්දි තමයි අපි මේක දාලා තියෙන්නේ. එතකොට මේක පල්ලෙහාට යන්න අපිට
හම්බ වෙනවා මේකෙන් ලැබෙන ලාභය. ඒ කියන්නේ මේකත් මෙන්න මේ විදිහට තමයි උඩට යනවා පල්ලෙහාට යනවා මේ වගේ මේ විදිහට තමයි හැදෙන්නේ. මේ හැම දෙයකටම හේතුවක් තියෙනවා. ඒ වගේම මේ හැම එකකටම පාවිච්චි කරන නම් තියෙනවා. ඒ කියන්නේ අපි ට්‍රේඩ් කරද්දී ඒවා අපි ඉස්සරහට ඕගලන්ට උගන්වන්නම්. ඒ ටික ඕගලන්ට දැනට අවශ්‍ය වෙන්නේ නැහැ. ඕගොල්ලෝ දැනට මේක ඔළුවේ තියාගත්තා නම් ඇති. හරිද? ඒ කියන්නේ මාකට් එක අප් වෙද්දී අපි මේ හරින් බයි එකක් ගත්තොත් මාකට් එක අප් වෙන්න අපි දාලා තියෙන ට්‍රේඩ් එක අපිට ලාභයක් ලැබෙනවා. අපිට ඕන වෙලාවක ඒක අපිට ලැබිලා තියෙන ලාභය අරන් ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න පුළුවන්. එතකොට මාකට් එක පල්ලෙහාට එද්දී අපිට මෙතනින් සෙල් කරන්න ගත්තාම ඒ සෙල් එක පල්ලෙහාට මාකට් එකේ එන්න අපිට ලාභයක් හම්බ වෙනවා. ඒකත් අපිට ඕන වෙලාවක ක්ලෝස් කරන්න පුළුවන්. ඒ ට්‍රේඩ් එක අපිට අවශ්‍ය ලාභය අරන් ක්ලෝස් කරන්න පුළුවන්. එතකොට ඕක තමයි සාමාන්‍යයෙන් මාකට් එක වෙන්නේ. ඒ කියන්නේ අපි මාකට් එක නේ අපි මේ ට්‍රේඩ් කරද්දී ඕක තමයි සාමාන්‍යයෙන් වෙන්නේ. ඊට පස්සේ Binance වල ගත්තොත් එහෙම ඒ වගේම Binance account එකක් මම හදන්න කියලා කීවා. ඉතින් Binance එකේ පොඩි ප්‍රශ්න වගේ තියෙනවා කියලා මේ දවස්වල මේවා වෙනවා. ඒ හින්දා අපි Binance account එකක් හදපු නැති කට්ටිය දැම්ම හදන්න එපා. අපි ඒක වෙනුවට වෙන account එකක් අපි ඒ කියන්නේ වෙන විශ්වාසවන්ත account එකක් අපි හදමු. මම ඒ ටික ඔයගොල්ලන්ට ඉස්සරහට කියන්නම් මොකක්ද වෙන්නේ කියලා. කොහොමත් මේ මාසේ පොඩ්ඩක් ඉවර වෙනකන් අපිමු Binance account එක හදන්න කලින් අපි මේ මාසේ ටිකක් ඉවර වෙනකන්මු. මොකද එක දේවල් තියෙනවා Binance එකක්. ඒ කියන්නේ Binance එකයි ඇමරිකාවේ රජයත් එක්ක. ඉතින් එතකොට ඒ ප්‍රශ්න ටික හින්දා අපි බලමු ඉස්සරහට මොකක්ද වෙන්නේ කියලා. ඒකින්ද Binance කරන්න හිතන් ඉන්න අය දැනට Binance account එකක් හදන්න එපා. right. එතකොට මාකට් එකක් මම ඒකත් මේකෙදි කියලා දෙන්නම්. ඒ කියන්නේ සරලව කියලා දෙන්නම් මම මේක. මාකට් එකක් සාමාන්‍යයෙන් අප් වෙනවා. ඒ කියන්නේ අප් ට්‍රෙන්ඩ් එකක්. කියන්නේ මාකට් එකක් ඉහළට යනවා. ඉහළට යන්නේ මෙන්න මේ විදිහට. මේක ඇවිල්ලා කෙලින්ම අර මම අර ඉස්සලා කිව්වා වගේ ඊතලේ වගේ එහෙම යන්නේ නැහැ. මෙන්න මේ විදිහට ඉහළට යන්නේ. හරිද? එතකොට මාකට් එකේ තියෙන අවස්ථා තුනක්. අවස්ථා තුනක් තියෙනවා. එතකොට පළවෙනි එක විදිහට අපි ගමු අප් ට්‍රෙන්ඩ් එක. අප් ට්‍රෙන්ඩ් එක කියන්නේ මාකට් එක මිල ඉහළ යාම. ඒකට තමයි අප් ට්‍රෙන්ඩ් එක කියන්නේ. right. ඊට පස්සේ තියෙනවා මේ අප් ට්‍රෙන්ඩ් එකක්. ඊට පස්සේ තියෙනවා මේකට ඇවිල්ලා අපි කියනවා consolidation කියලා. ඒ කියන්නේ එහෙම නැත්නම් range market කියලා කියනවා. ඒ කියන්නේ එක price එකක් ඇතුලේ ඒ කියන්නේ tight විදිහට දුවනවා. ඒ කියන්නේ එක සාමාන්‍යයෙන් එකට එකක් වෙනස් මිලවල් දෙකක් ඇතුලේ මාකට් එක මෙන්න මේ විදිහට හරියට මේ මිලවල් ඇතුලේ නෙවෙයි චුට්ටක් එහෙම වෙවි මෙන්න මේ වගේ රේන්ජ් එක මාකට් එක දුවනවා. හරිද? ඒ කියන්නේ මෙන්න මේ වගේ රේන්ජ් එකකට කොටු වෙලා මාකට් එක දුවනවා. මේකට කියනවා රේන්ජ් මාකට් කියලා අපි එහෙමත් හඳුන්වනවා. ඊට පස්සේ තියෙනවා තුන්වෙනි අවස්ථාව තමයි ඩවුන් ට්‍රෙන්ඩ් එක. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් වෙද්දී මෙන්න මේ විදිහට යනවා. ඉතින් ඕක තමයි මාකට් එක අවස්ථා 3. එතකොට මේ අවස්ථා 3ේදී මෙන්න මෙතනට අප් ට්‍රෙන්ඩ් එකකදී අපි මෙන්න මේ වගේ තැනකට මේ වගේ අප්පිච්ච තැනකට අපි කියනවා හය හයි කියලා. අපි HH කියලා හඳුන්වමු ඒක. ඊට පස්සේ මෙන්න මේ වගේ මේ හය හයි එකක් හදලා ඊට පස්සේ මාකට් එක ඩවුන් වුණාම අපි මෙතනට කියනවා හය ලෝ කියලා. HL කියලා. ඊට පස්සේ මෙතන ආයෙත් හය හයි එකක් මෙතන හය ලෝ එකක් මේ විදිහට. ඊට පස්සේ මේ වගේ තැන්වලදී අපි කියනවා මේ වගේ ඉහළ ගියපු අවස්ථාවකදී අපි කියනවා EH ඒ කියන්නේ equal high කියලා. equal high කියලා. ඊට පස්සේ මෙතනත් equal high. yes මෙතන equal low. මෙතන equal low. equal low සහ equal high කියලා හඳුන්වනවා. එතකොට මේ down trend එකදී අපි මේක හඳුන්වනවා
ලෝව ලෝ සහ ලෝව හයි කියලා. ලෝව ලෝ ලෝව හයි කියලා හඳුන්වනවා. මේ ටික මේවා ඔක්කොම අපි ඕගලන්ට ඒ කියන වෙන වෙනම උගන්වනවා. මේවා දැන් මේක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් එක පාඩමක් මේ ටික මම මේ ඕගලන්ට මේ විනාඩි 2කින් මේ ඇඳලා පෙන්නුවාට මේක වෙලා සම්පූර්ණ එක පාඩමක්. ඒ කියන්නේ එක වීඩියෝකින් සම්පූර්ණයෙන්ම උගන්වන්නට වෙන පාඩමක්. ඕකේ තව ගොඩක් දේවල් තියෙනවා ඕගලන්ට උගන්වන්න. ඒවා දේවල් ටික ඉස්සරහට උගන්වනවා. ඒ අවශ්‍ය වෙලාවට පිළිවෙලට තමයි මේ උගන්වගෙන යන්නේ. එතකොට ඊළඟට ඕගලන්ට කරන්න තියෙන්නේ දැන් අපි මේ ටික හරි ට්‍රේඩින් account හැදුවා ඔක්කොම කරා. ඊට පස්සේ අපි ඕගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකකින් මම අරන් එන්නම් IC market account එකක් හදාගන්න ඕනි. හදලා තියෙන කට්ටිය අවුලක් නැහැ. හදපු නැති කට්ටියට හදාගන්න පුළුවන් විදියට ඒක බලලා මම මේක වීඩියෝ එක දාන්නම්. ඊට පස්සේ Binance කරන්න හිතාන ඉන්න අයට Binance එක නැතුව වෙන මොකක් හරි විශ්වාසන්ත බ්‍රෝකර්ස්ලා ඉන්නවා. ඒ වගේ එකක් ඕගලන්ට හඳුන්වලා දෙන්නම් මම. මොකක් හරි ඒ කියන්නේ කොයින් හරි මොනවා හරි ඒ වගේ හොඳ ඒවා තියෙනවා. ඒ කියන්නේ Binance එක වගේම Binance එක හොඳයි කියලා කියන්නත් බෑ දැන් මේ වෙන දේවල් එක බැලුවම. ඉතින් ඒ වගේ එකක් මම ඕගලන්ට හඳුන්වලා දෙන්න. එතකොට ඔයාලට ඒකේ account එකක් හදාගන්නත් පුළුවන්. රයිට්. ඉතින් ওই ටික තමයි මේ වීඩියෝ එකකින් කියන්න තියෙන්නේ. තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම අහන්න. ඒ කියන්නේ කවුරුත් ප්‍රශ්න අහන්නේ නැහැ group එකේ. ඒ හින්දා තේරෙන්නේ නැති මොනවා හරි තියෙනවා නම් ප්‍රශ්න අහන්න අනිවාර්යෙන්ම. එතකොට තමයි ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ මේක. ඒ කියන්නේ දන්නේ නැති දෙයක් ඇහුවොත්නේ දැන් මේක ඕගලන්ට උගන්වනවට ඒක තේරෙන්නේ නැත්නම් ඒ වීඩියෝ එක තේරුමක් නැහැ බලලා. අනිවාර්යෙන්ම තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් අහන්න. එතකොට අපි ඒකටත් ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට උත්තරේ අරන් එන්නම්. එහෙනම් ගිල්ලන්නම් සුබ දවසක් හැමෝටම.